ආයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඕගලන්ව ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඕගොල්ලොත් එක්ක හදන්න යන්නේ ලෙහෙසියෙන් ඉක්මනට හදාගන්න පුළුවන් පළතුරු පුඩින් එකක්. එහෙනම් අපි බලමු මේ පළතුරු පුඩින් එක හදන්න මොනවද අපට ඕන කරන්න කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ මගේ channel එකට අලුතෙන් වෙන කෙනෙක් නම් මගේ channel එක subscribe කරන්න bell icon එකත් click කරන්න. මේ පුඩිමට මම අරන් තියෙනවා පළතුරු කෙසෙල් ස්ට්‍රෝබෙරි කිවි අඹ මිදි ඇපල් ඔයගලන්ට ඕනම පළතුරු జాතියක් මේකට එක්කව කරගන්න පුළුවන්. මම corn starch අරන් තියෙනවා සීනි fresh milk. මෙච්චර තමයි අපට ඕන කරන්න මේ පුඩින් එක හදන්න. එහෙනම් අපි බලමු මේ රසවත් පුඩින් එක හදන්නේ කොහොමද කියලා.
මෙන්න මේ විදිහට තමයි අපේ පළතුරු පුඩින් එක හදාගත්තාම තියෙන්නේ. මේ වගේ රසවත් පළතුරු පුඩින් එකක් ඕගොල්ලොත් හදන්න, හදලා රස බලන්න. අනිවාර්යෙන්ම අපිට කමෙන්ට් කරන්න, යාළුවෝ එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම Facebook එකේ අපේ ගෙදර කුකින් page එකට like කරලා Instagram එකත් follow කරන්න. එහෙනම් මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඕගොල්ලන්ට සුබ දවසක්.